මෙන්න දැන් ලැබුණු විශේෂ පුවතක් සම්පූර්ණ විස්තරය එසන පුවත් මගින්. කොරෝනා ආසාදිතයන් ඉහළ යමින් ඇත්තේ ඩෙල්ටා ප්‍රභේදය පැතිරීම බව බොහෝදුරට විශ්වාස කළ හැකියයි ජාතික බෝවන රෝග විද්‍යාතනයේ විශේෂඥ වෛද්‍ය ආනන්ද විජේ වික්‍රම මහතා සඳහන් කරයි. මෙරට ඔක්සිජන් අවශ්‍යතාවය සහිත ආසාදිතයන් සැලකිය යුතු ඉහළ යාමක් පෙන්නුම් කරන බවත් විශේෂයෙන් බස්නාහිර පළාතේ රෝහල්වල මෙම තත්ත්වය කැපී පෙනෙන බවත් ඔහු පෙන්වා දෙයි. මේ තත්ත්වයම තවමත් ආසාදිතයන් දෛනිකව 2000 සීමාවෙන් සතුටු වීම බරපතල වරදක් බවද වෛද්‍යවරයා අවධාරණය කරයි. ජනතාව සෞඛ්‍ය නීති නිසි ලෙස ක්‍රියාත්මක නොකළොත් රෝගීන්ගේ සංඛ්‍යාව තවදුරටත් ඉහළ යා හැකි බවද පැවසූ ඔහු එවන් තත්ත්වයකදී පසුගිය මැයි මාසයේ තිබූ තැනටම රට යලි ගමන් කරනු ඇතැයිද කියා සිටියි.